සුබ දවසක් වේවා යාළුවනි. ඔයාලා හැමෝටම SS YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු මෙන්න මේ වගේ ලස්සන පීසා එකක් ගෙදරදී ඉතාමත් පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. මේ පීසා එක හදාගන්න මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300ක්, ඊස් තේ හැඳි 2ක්, සීනි තේ හැඳි 3ක්, ලුණු තේ හැන්දක්, මද උණුසුම් වතුර මිලිලීටර 200ක්. අවශ්‍ය නම් තෙල් හෝ මාගරින් යොදා ගන්න පුළුවන් පිටි මෝලිය සකස් කර ගැනීමට. අපි මුලින්ම මේ වගේ භාජනයක් අරගෙන අපේ ඊස් ටික මද උණුසුම් වතුරේ දිය කරලා ඊස් හොඳට ක්‍රියාකාරී තත්ත්වයට පත් කරගන්න ඕනි. ඒ වගේම අපි මේකට ඊස් ගන්නකොට හුලං වෙදිච්ච නැති අලුත් ඊස් ගන්න ඕනි යාළුවනේ. එහෙම නැති වුණොත් අපේ පීසා එක පිපිලා නැතුව රොටියක් වගේ තියෙනවා. එහෙම වුණොත් අපිට පීසා එකේ නියම රස ගන්න බැරි වෙනවා. ඒ නිසා ඊස් ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. දැන් මම ඊස් ටික මගේ දිය කරගන්නවා මේ ආකාරයට. ඒ අතරම ලුණු, සීනි ඒ ටිකත් එකතු කරලා මේ වතුර එකේ දිය කරගන්නවා. මම මගේ පිටි මෝලිය අනා ගන්න භාජනයේටම තමයි මේ ටික එකතු කරලා දිය කරගන්නේ. ඔයාලට වෙන භාජනයක දිය කරලා වුණත් එකතු කරගන්න පුළුවන්. මේක හොඳට දිය කරගන්න ඕනි. ඔයාලට පේනව නේද මේකේ තනින් තන කැටිති තියෙනවා. දිය වෙච්ච නැති ඊස්ට් ඒවත් හොඳට දිය කරගන්න ඕනි. පිටි මිශ්‍රණය එකතු කරාට පස්සේ ඊස් ටික කවලම් වෙලා තිබුණ නැත්තම් එක තැනකට එකතු වෙනවා. ඒ හින්දා ඒ ගැන සැලකිලිමත් වෙන්න. දැන් මම මේ විදිහට පිටි ටික භාජනයට එකතු කරලා ලී හැන්දක් ආධාරයෙන් හොඳින් කවලම් කරගන්නවා. මේක ඔයාලට අතෙන් උනත් තනා ගන්න පුළුවන්. මේකට විනාඩි 3-4ක් මේ විදිහට හොඳට අනා ගන්න ඕනි. අපි මේ පීසා එකට අපේ පිටි මිශ්‍රණය හොඳට නීට් කරගන්න ඕනි. අතින් මෙන්න මේ විදිහට දැන් මේ පිටි මිශ්‍රණය පිපෙන්න මම මේ ආකාරයට වහලා පැයක් තියා ගන්නවා. ඒ අතරතුර කාලයේදී මම මගේ එළවලු ටිකක් සකස් කරගන්නවා. දැන් මගේ පීසා එක පිපිලා තියෙන්නේ. දැන් මම මගේ පීසා ඩෝ එක තුනී කරගන්න ලෑල්ල මතු පිටට මේ විදිහට හොඳින් පිටි ටිකක් ඉස ගන්නවා. ඊට පස්සේ තවත් මේ ආකාරයට හොඳින් පීසා ඩෝ එක නීට් කරගන්නවා. ඊට පස්සේ හොඳට තුනී කරගන්නවා. මේ තියෙන්නේ ආකාරයට තුනී කරගත්ත මගේ පීසා ඩෝ එක. දැන් මම බේකින් ට්‍රේ එකේ බටර් ස්වල්පයක් ගා ගන්නවා. මෙන්න මේ විදිහට පීසා ඩෝ එක බේකින් ට්‍රේ එකට එකතු කරලා මෙන්න මේ විදිහට ගෑරුප්පුවක් ආකාරයෙන් පීසා ඩෝ එක මත පිට හොඳින් සිදුරු විද ගන්නවා. දැන් මම මගේ පීසා සෝස් එක මේකට යොදා ගන්නවා. ඔයාලට කැමති සෝස් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මම මේකට අරගෙන තියෙන්නේ තක්කාලි සෝස්. ටිකක් වැඩිපුර එකතු කරගන්න ඕනේ. අපි ඩ්‍රෝ එක වැහෙන විදිහට
හොඳට වටේටම එකතු කරගන්න මෙන්න මේ විදිහට. එතකොට තමයි අපේ පීස් එකේ නියම රස එන්නේ. දැන් මේ වෙනකොට මම මගේ oven එක සෙල්සියස් අංශක 220න් ප්‍රීහීට් වෙන්න දානවා. එතකොට මගේ පීසා එක සරසගෙන අවසන් වෙනකොට oven එකත් ප්‍රීහීට් වෙලා තියෙනවා. ඔයාලා සෝස් වලට වැඩි කැමති නැත්නම් ඔයාලගේ කැමති විදිහට මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මම සෝස් ටික එකතු කරලා මේ විදිහට අවසන් කරගන්නවා. අපි බලමු අපේ චීස් ටික මෙන්න මේ විදිහට එකතු කරගන්නේ කොහොමද කියලා. ඔයාලට කැමති ප්‍රමාණයකට චීස් ටික කපා ගන්න පුළුවන්. මම ටිකක් වැඩිපුර ලොකුවට කපාගෙන තියෙනවා. මේ වගේ වටේටම ඔයාලා චීස් ටික හොඳට අහුර ගන්න. ඉඩ තියෙන හැම තැනකම බලලා තියෙන විදිහට චීස් ටික මම එකතු කරගන්නවා. ඊළඟට මම මේ විදිහට මගේ සියුම්ව කපාගත්ත තක්කාලි, මාළු මිරිස්, ලොකු ලූණු පෙති මේ විදිහට තනින් තන ලස්සනට තියලා පීසා එක සරස ගන්නවා. මේකට ඔයාලා තක්කාලි අකමැති නම් ඔයාලා කැමති දෙයක් මේකට තියාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් තියාගන්න දේවල් තමයි මම තියාගෙන තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේකේ උඩින්ම චීස් එකතු කරගන්නත් පුළුවන්. යටට චීස් එකතු කරගන්නම ඕන නෑ. මම යටටත් එකතු කරලා උඩටත් එකතු කරගන්නවා. දැන් මම මෙන්න මේ වගේ ආකාරයට පීසා එක බේක් කරගන්නවා. සෙල්සියස් අංශක 220න් විනාඩි 20ක්. ඔයාලත් බලන්න විනාඩි 20 සමහර වෙලාවට oven එකෙන් oven එකට වෙනස් වෙනවා. මේ තියෙන්නේ ඒ විදිහට මම හදාගත්ත පීසා එක. බලන්න මේ පීසා එකේ හොඳට තක්කාලි, ලූණු, මාළු මිරිස් ඒ ටික හොඳට බේක් වෙලා තියෙනවා. මේ විදිහට පීසා එකක් හදාගෙන ඔයාලත් රස බලන්න. ඒ වගේම ඔයාලට මේ පීසා එක හදද්දී මොන හරි ගැටලුවක් ආවොත් මට මැසේජ් එකක් දාන්න. මම ඒවටත් පිළිතුරු ලබා දෙනවා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.